Microsoft Excel වල එකම විදිහට highlight කරගන්න පුළුවන් පහසු ක්‍රමයක් කියලා දෙන්නද? එහෙනම් එහෙම කරන්න. ඉතින් Microsoft Excel වල අපිට එකම විදිහට highlight කරගන්න ඕන වුණොත් අපි කරන්නේ format painter tool එක use කරලා highlight කරන එක. ඉතින් මෙතෙන්දී අපි කරන්නේ සාමාන්‍යයෙන් අපේ reference cell එක මෙන්න මේ විදිහට select කරලා ඊට පස්සේ format painter tool එක මෙන්න මේ විදිහට click කරලා select කරගෙන අපිට ඒ විදිහටම highlight කරන්න අවශ්‍ය අනෙත් cell එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට click කරන එක. ඉතින් අපිට මෙන්න මේ විදිහට cells ගණනාවක් highlight කරන්න ඕන වුණොත් අපිට මේක එකින් එකට කරන්න වෙනවා. ඒ කියන්නේ අපිට reference cell එක නැවත නැවතත් select කර නැවත නැවතත් format painter tool එක select කර එකින් එකට අපේ highlight කරන වැඩේ කරන්න වෙනවා. ඉතින් ඒක ටිකක් කරදරකාරී වැඩක්. මම දැන් කියලා දෙන මේ ක්‍රමයෙන් ඔයාලට පුළුවන් නැවත නැවතත් format painter tool එක select කරන්නේ නැතුව එකවරම ඔයාලගේ cells ටික highlight කරගන්න. ඉතින් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට ඔයාලා මුලින්ම ඔයාලගේ reference cell එක මෙන්න මේ විදිහට select කරලා ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ format painter tool එක select කරනකොට format painter tool එක double click කරලා select කරන එක. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ reference cell එක click කරලා ඊට පස්සේ format painter tool එක double click කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට highlight කරගන්න අවශ්‍ය cell සියල්ලම මේ format painter tool එක යොදාගෙන එකවර highlight කරගන්න මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා මගේ format painter tool එක selection එකකින් අයින් වෙන්නේ නැහැ. ඒක දිගටම hold වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් අපිට highlight කරගන්න අවශ්‍ය cell සියල්ලම එකවර highlight කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ format painter tool එකෙන් අයින් වෙන්න අවශ්‍ය වෙලාවට ඔයාලා කරන්න ඕන ඔයාලගේ keyboard එකේ escape button එක press කරන එක. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ format painter tool එකෙන් අයින් වෙන්න. ඉතින් ඔයාලට මේ වගේ Excel tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.